Ebato, technology, travel and retail. මේක තමයි අපේ ෆැමිලි එකක් විදිහට අපි ආව පළවෙනිම ටුවර් එක. ඒක ආවේ එබාටෝ එක්ක. මේක පළවෙනිම ටුවර් එකේදී අපේ අම්මා පොඩ්ඩක් කන්සර්න් වුණා කවුද තෝරගන්නේ කොහොමද තෝරගන්නේ කියන එකට. ඒ තෝරලා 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 අපි ගත්ත ඩිසිෂන් එක හරිම ඩිසිෂන් එක කියලා මේක ඉවර වෙනකොට තමයි තේරෙන්නේ. මොකද අපිට දැන් හිතෙනවා මේ දවස් පහ ගියා තේරුන්නේ නෑ මේ සපෝට් එක එබාටෝ ට්‍රැවල් ස්පෙෂලි කවිදු දීපු සපෝට් එක. ඒ අර ගයිඩ් කෙනෙක් කරන්න ඕන ලිමිට් එකක් එහා ගියපු සපෝට් එකක්. සමහර දේවල් තියෙනවා අපි හිතුවා නිකන් මේ දේවල් කරන්න ඕන නෑ මෙයා. හැබැයි ඒ සපෝට් එක අපිට දුන්නා කිසිම දෙයක් බලාපොරොත්තු නොවී. ඉන් රිටර්න් කිසිම ප්‍රයිස් එකක් බලාපොරොත්තු නොවී ඒ දේවල් දුන්නා. ඒ කරපු සපෝට් එක ඒක හිතා ගන්න බෑ. මං දන්නේ අනිත් දේවල් අනිත් තැන් වලින් ඒ දේවල් ලැබෙනවද කියලා. හැබැයි මේ එක්ස්පීරියන්ස් එක මේ විදිහට ලබා ගන්න එබාටෝ ට්‍රැවල් ලොකුම ලොකු සපෝට් එකක් දුන්නා. And ඒ විශ්වාසය ඒ විදියටම තිබ්බා. පටන් ගන්නකොටම කිව්වා අපි බාරගන්නේ විශ්වාසය එක්ක කියලා. ඒ විශ්වාසය මේ වෙනකන් ඒ විදියටම තිබ්බා. ඉතින් thank you Kavindu, thank you Ebato Travels. මේ ලොකු එක්ස්පීරියන්ස් එක අපි හැමෝටම දුන්නට කිසිම නරකයි කියන්න දෙයක් තිබ්බේ නෑ. මේ ටුවර් එකේ මේ දවස් හය ඇතුළත කිසිම නරකයි කියන දෙයක් කිසිම විදියක තිබ්බේ නෑ. හැම දෙයක්ම තිතටම හරියටම හොයලා බැලුවා. උදේ පාන්දර ඉඳන් රෑ අපිට යන්න ඕන කීයටද ඒ වෙනකන් හැම දෙයක්ම පස්සෙන් ඉඳගෙන හැම දෙයකටම බලලා කරලා ඔක්කොම ගයිඩ් කරා. ඉතින් ගොඩක් සතුටුයි අපිට එබාටෝ ට්‍රැවල් එක මේ ට්‍රැවල් එක පළවෙනිම ටුවර් එක යන්න හම්බුණ එකට. ඉතින් ඉස්සරහට අපි ට්‍රැවල් කරන්න හිතන් ඉන්නවා නම් ඔබ්වියස්ලි තෝරගන්නේ without doubt එබාටෝම තමයි. ඉතින් මට ජෙනුයින්ලි කියන්න පුළුවන් ඔයාලට කොහේ හරි ඔයාලට තායිලන්ඩ්, මැලේසියා, සිංගප්පූර් යන්න තියෙනවා නම් ප්ලීස් එන්න try කරන්න එබාටෝ ට්‍රැවල්. මොකද ඒක ඉන්වැලියුබල්. ඒ දෙන එක්ස්පීරියන්ස් එක ඉන්වැලියුබල්. ඒ දෙන සපෝට් එක ඉන්වැලියුබල්. ඔයාලට හිතා ගන්න බැහැ. ඒක හින්දා මම මේක ජෙනුයින්ලිම කියන්නේ ඇවිල්ලා try එකක් දෙන්න. ඒක මේ ඒ රෙකමෙන්ඩේෂන් එක මම ගන්නවා ඒ ගැරන්ටි එක. ඔයාලට ඒ එක්ස්පීරියන්ස් එක ඔයාලට අන්ලිමිටඩ් එක්ස්පීරියන්ස් එකක් වේවි. Thank you. Ebato, technology, travel and retail.